ගැන දැන් බලන්නකො මගේ මෙතන මුකුත්ම පෙන්වන්නේ නැහැ. දැන් ඔයා සෙටින්ස් වලට යන්න. මේකෙන් වාට නෙක්ටෝස් ස්පීඩ් එකයි ඔයා අද දවසට පාවිච්චි කරපු ඩේටා ප්‍රමාණය බලාගන්න පුළුවන්. නොෆිෆිකේෂන් ඇන්ඩ් ස්ටේටස් බා එකට යන්න. ඊට පස්සේ මේ ෂෝ ඩේටා යූස් ඇට් ද බටන් කියනක උඩ මෙහෙම දාන්න. පස්සේ ෂෝ නෙට්වර්ක් ස්පීඩ් කියනක දාන්න. මේ ඔක්කොම දාන්න. පස්සේ බලන්නකෝ දැන් මම බැක් වෙනවා එතනින්. මම කලින් මුකුත් පෙන්වුවේ නැහැ. මේ බලන්න ඩේටා යූසස් ටුඩේ 104 MB දක්කනේ. දැන් නෙට්වර්ක් ස්පීඩ් එක එනවාද කියලා බලමු. මෙරින් එනවා මේ 4G කියලා. එතන ඉහා පැත්තේ තන නෙට්වර්ක් ස්පීඩ් එක වැටෙනවා. අපේ මම මේ ඩේටා ඔන් කරපු ගමන් තාම නෙට්වර්ක් ස්පීඩ් එක තාම නෑ. ඔය වැඩි වෙන්නේ 16.4 KB එහෙම වැඩි වෙනවා. ඔයාගේ ඒ කියන්නේ සිග්නල් නැද්ද, හොඳට සිග්නල් තියෙනවද කියලා බලාගන්න පුළුවන් මේකෙන්. දැන් බලන්න මේක අපහු ඕෆ් කරන්න ඕන නම් ඔයාට. මෙතෙන්ට යනවා නොෆිකේෂන් ස්ටේටස් බාර් එකට යනවා. ඊළඟට ඔයා නෙට්වර්ක් ස්පීඩ් එක ඕෆ් කරන්න. මේ ඩේටා ඔන්න මේක ඕෆ් කරා. එතකොට පෙන්වන්නේ පවුන් කරා. මේ පෙන්වනවා දැක්කද? සපාව මේක ටෝන් කරගන්න කැමති විදිහකට තියාගන්න පුළුවන්. මේක ගොඩක් වටින වීඩියෝ එකක් කියලා මට හිතෙනවා. ඔයාට ඕන දැන් ඔයා YouTube එකට යනවා හෙන වෙලා. ඔයා දන්නේ ඔයාගේ ඩේටා කොච්චර කැපිලාද කියලා. මේකෙන් ඔයාට බලාගන්න පුළුවන් කොච්චර කැපුණාද කියලා. හරි, ඉතින් අද සමු කරනවා. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයාර් කරන්න මතක් කරන්න එපා.